බඩු කෑලි මේන් නයිනට ඕනවා වගේ හොමල්ල බා ෂේ අඩෝ ආන්දෝ කණ්ඩ පට්ටාසවුන් ඉන්නවා හරිද දාගන්නවා සෙනික ගැටේ සෙනික ගැටේ දාගන්නවානේ ඔය සෙනික ගැටේ දාගන්නවා මට ගලව ගන්න බෑද ආයේ බෑ අමාරුයි ආන්ද ගැටේ දාපුවාම මේ විචාර කරන්න දෙපා මෙන්න මේ බලෙල්ලකෝ මේ ආපු එක ඊටාංකො ඉතින් ආතල්ලයක් ගන්න ගන්න මෙහෙම අල්ල ගන්න කොහමද අන්න දැන් එලි දැන්දිය අම්මට ගයිස් මෙන්න මේ ආඳු මේන් ආඳ ගැටේ දාගන්නවා මුගේ පූණ බලනවා කොයි දානවා දැම්ම ඔය කිව්වා වගේ ගැටයක් අතට දැම්ම මෙයාගේ ඈ මේ තව එකෙක්